අවුරුදු 29ද වයස? ආ ඔක මොකද්ද මේ? තාම 30ක් නෑනේ. 29 2026 නිකුත් වෙච්චි දමිළ චිත්‍රපටය. ඉතින් මේ කතාවේ තියෙන්නේ අවුරුදු 29ක් වෙච්චි තනිකඩ තරුණයෙක් ගැන. ඔයා තාමත් තනිකඩයි නම් ඔයා මේ කතාව බලන්න. ඔයාට තාමත් ඔයා ගැන අනන්‍යතාවයක් නැත්තම් ඔයා මේ කතාව බලන්න. ඔයා තාමත් දන්නේ නැත්තම් ඔයා කවුද වෙන්න ඕනේ කියලා ඔයා මේ කතාව බලන්න. මේකේ විශේෂ දේ තමයි මේ කොල්ලා ඉන්නේ අවුරුදු 29 ඒජ් එකේ. ඉතින් මේ කොල්ලට අවුරුදු 29ක් වුණාට පස්සේ තමයි තේරෙන්නේ Tamanට අනන්‍යතාවයේ තියෙන වැදගත්කම. ඉතින් ඒ කොල්ලා එයාගේ අනන්‍යතාවය හොයාගෙන යන ගමනේදී එයාට ආදරයක් හම්බ වෙනවා. ඉතින් එයා ඒ ආදරේදී ගොඩක් දේවල් ඉගෙන ගන්නවා. ඒ වගේම තමයි මේ ආදරය ඇතුලේ හරි සියුම් තැන් කිහිපයක්ම තියෙනවා. ඒ කියන්නේ අනිත් කෙනා මෙයාට ආදරේද නැත්නම් අනිත් කෙනා මෙයාට චීට් කරනවද, මේ ආදරය ඇතුලේ මොන වගේ දෙයක් වෙයිද වගේ දේවල් ගණනාවක් අපිට හිතෙන්න පටන් ගන්නවා. ඉතින් අවුරුදු 29ක් වෙච්ච තරුණයා තමන් කවුරු වෙන්න ඕනේද කියලා හොයාගෙන යන ගමනේදී මේ හම්බෙන ආදරයත් එක්ක හැල හැප්පීම් ගණනාවක් එක්ක එයා කවුරු වෙයිද කියලා දැනගන්න ඔයාට මේ චිත්‍රපටය බලන්න වෙනවා. හොඳම දේ තමයි අවසානයේ හරි ලස්සන ප්ලොට් ට්විස්ට් එකක් තියෙනවා. ඒක හරිම ආදරණීයයි. ඉතින් මං ආදරෙන් ආරාධනා කරනවා මේ චිත්‍රපටය බලන්න කියලා.